කන්න පුතේ. අක්කා මාළු හොද්දක් හදලා ගිහින් කන්න රහයි. ඔව්. ලුණු පොඩ්ඩක් වැඩි වෙලා. මිරිස් පොඩ්ඩකුත් වැඩි. ඔව් හැබැයි රහයි ගිහින් කන්න. ඔව්. නෑ හැටි කන්න අමාරු නෙමෙයි මාත් කන්නේ. ඔව් ඔය හොද්දට තක්කාලි ගෙඩියක් දාන්න බැරි වෙලා ඒකයි ඔය හොද්ද සැර. නැත්තම් කන්න පුළුවන්. ඔව් මේ මාත් කන්නේ බං. නෑ නෑ පුතේ උයපු විදිහ හැරක් දාන්න නෙවෙයි. ඔහේ දන්නේ නෑනේ මාළු ගන්න. ඔහේ යනකොට මාළු කාරයෝ ඔහෙව රවට්ටනවා. ඔය මේ ඔහෙට දීලා තියෙන කුණු මාළු. ඔහෙට විකුණලා තියෙන්නේ අද කුණු මාළු. ඒකයි ඔය මේ නැත්තම් අක්කා උයපු විදිහ වැරැද්දක් නෙවෙයි. ඔහෙට ඔහෙ ගෙනල්ලා තියෙන කුණු මාළු. ඒකයි ඔය. ඔව් කන්න රහයි. දුවේ මේ කට්ලට් එක නම් රහයි. ඔව්. අපි එනවා කියලා අපි පුතාට කෝල් කරානේ. ඔව්. එතකොට මේ ඔහේ බඩු ගෙනත් දීලා කාට හරි කියලා මේක හදව ගත්තද? ආ නැත්තම් මේ අර හදලා දෙන තැන් තියෙනවනේ මේවැ ඕන තරම්. ඔව්. කාට හරි කියලා මේ එකපාර හදව ගත්තද? නෑ අර මං ඇහුවේ ඔහෙට ඒ තරම් උයන්න කරන්න තාම හරියට රහකට උයා ගන්න බෑනේ ඒකයි. ඔව්. අපේ නම් අපේ ළමයින්ට අපි ගෙදර ඉන්නකොට ඔක්කොම තාත්තරේ කියලා දීලා තමයි කසාද බැඳලා දුන්නේ. ඔව්. ඔහෙලා ඉතින් ඒ පොතේ පතේ වැඩ විතරනේ කරලා තියෙන්නේ. ඔව්. ඈ දුවේ කාට හරි කියලා මේක හදගත්තද? රහයි හැබැයි.